වසර 45ක විශ්වවිද්‍යාල ජීවිතයේදී දිගටම මගේ ඉගැන්වීම් මෙහෙය වූ දේශපාලන ආර්ථික මතවාදය ආර්ථික විද්‍යාඥයන් අතර දැනට සිටින සුළුතර පිරිසක විශ්වාස කරයි. මහා බැංකුවේ සිටින අති විශාල උගත් පිරිස පිළිබඳවත් තත්ත්වය. එහෙමයි. ඒ නිසා එම මතවාදය අනුව ක්‍රියා කිරීම මහා බැංකුවේ තුළ පහසු කටයුත්තක් නම් නොවුණු බව සඳහන් කරන්නේ කිසිවෙකුත් සමග අමනාපෙන්නන් නොවේ. කෙසේ හෝ වසරකටවත් මෙම තනතුර භාර ගන්නාසේ කළ ඉල්ලීම උඩ එය භාරගත්මා වසර දෙකකට ආසන්න කාලයක් මෙම තනතුරේ වැඩ කටයුතු කිරීමෙන් සිට තීරණය කරගෙන හිටියේ ලබන මාසයේ මගේ 80 වැනි උපන්දින විශ්‍රාම යාමටයි. එහෙත් පසුගිය සතියක් හෝ දින 10ක් හෝ තුල සිදු සිත් ත්‍රිදවන සිදුවීම් මගේ එම විශ්‍රාම යාම සති 6කින් පමණ ඉක්මන් කළා. මම ලබන සතියේ 14 වැනි අඟහරුවාදා මෙම තනතුරින් විශ්‍රාම යාමට අපේක්ෂා කරන බව ඔබට හා ඔබ හරහා මහජනයාට දැනීමටයි මා ඔබ අමතන්නේ. මෙලෙස මා විශ්‍රාම ගන්නේ ශ්‍රී ලංකාවේ ඇති ඉතාම වැදගත් හා ගෞරවනීය තනතුරකින්. මෙම තනතුරෙහිලා මට පැවරී තිබුණු වගකීම් නොපිරිහෙලා ඉටු කිරීමට රෑදවල් නොබලා වෙහෙස වී කටයුතු කරලා තිබෙනවා. මෙහෙත් අපගේ පාලනයෙන් බැහැරව පවත්නා බොහෝ ස්වාභාවික හා මානුෂික බලවේග හේතු කොටගෙන අප අපේක්ෂා කළ ප්‍රතිඵල හැම විටම ඒ ආකාරයෙන්ම ලැබුණේ නැහැ. මේ දුෂ්කරතා මැද්දේ වඩා යහපත් ප්‍රතිඵල සඳහා කළ යුතු ප්‍රතිපත්ති වෙනස්කම් ගැනත් සිතමින් මානසික පීඩනයෙන් පසු කළ දින ගණන් බොහෝයි. මේ නිසා ඇත්ත වශයෙන්ම මෙලෙස මහ බැංකු අධිපති තනතුර අත්හැරලීම සිදුවීම ගැන මා හා මගේ හිතවතුන් හිතන්නේ සැඟවී පැමිණි ආශිර්වාදයක් ලෙසයි. ජාත්‍යන්තර මූල්‍ය අරමුදල තුළ අතිශයින් ආකර්ෂණීය වන බැටුප්පා වෙනත් පහසුකම් සහිත විකල්ප විධායක අධ්‍යක්ෂ තනතුර ඉදිරි වසර සඳහා බාර ගැනීමට මහා බැංකුව අධිපති තනතුරෙන් ඉවත් වන මගින් ඉල්ලීමක් කර ඇති බව මා සඳහන් කළ යුතුයි. සාමාන්‍යයෙන් ගත් කල මේ අතිශයින් ආකර්ෂණීය වූ තිළිණයක් වත් මා අගයන ප්‍රතිපත්ති හා මතවාදයන් අනුව එම තිළිණය පිළිගැනීමට මම ඉතාම මැලිවෙමි. එනිසා මම ඒ තිළිණය ප්‍රතික්ෂේප කෙරෙමි. අප තවමත් මෙසේ දියුණු වෙමින් පවතින රටක් ලෙස ලංකාව හඳුන්වා ගැනීමට සිදුවීම ගැන සැබවින්ම අප කනගාටු විය යුතුයි. මෙම තත්ත්වයෙන් මිදීමට ගන්නා ප්‍රයත්නයේ හවුල්කරුවකු වීමටයි මට අවශ්‍ය වුණේ. ඒත් ඒ සඳහා අප සමාජයේ හෝ අප පක්ෂ දේශපාලනයේ කැපවීමක් නැති බව එසේ මේ සඳහා පැහැදිලි ප්‍රතිපත්ති රාමුවක් එකහෙලා දීර්ඝකාලීනව අනුගමනය නොකිරීමේ ප්‍රශ්නය ජවසරකට ආසන්න පසුගිය කාලය තුළ වඩාත් මැනවින් ප්‍රත්‍යක්ෂ කර ගැනීමට මට හැකි වුණා. තීරණ ගන්නා විවිධාංශවලට එක් අරමුණක් ඇතිව එකමුතුව ක්‍රියා කළ හැකි නම් මීට වඩා යහපත් ප්‍රතිඵල ගත හැකි බව සඳහන් කිරීම වටිනවා. එතකොට මේ සම්බන්ධයෙන් යම්කිසි දේශපාලන බලපෑමක්ද වෙන ආණ්ඩුවේ පාර්ශ්වයෙන් තිබුණ දේශපාලන බලපෑමක්ද හේතු වුණේ මේ සිත් රිදවීම ඇති වෙන්නට? මම කැමති නෑ ඒකට කෙලින්ම ප්‍රශ්නෙට උත්තර දෙන්න යන්න. මේ අහන හැමවත් ඔය ප්‍රශ්නෙට උත්තර දන්නවා. ඒ නිසා මගේ කටින් යම් යම් දේවල් දැනගන්නට වෙන්න ඇති අහන්නේ. ඒක පහුගිය සතියේ දෙකේ සිදුවීම් දහමයන් බලාගෙන යනකොට බලාගන්න පුළුවන්. ඉතින් මොකද වුනේ? මේ අතර රාජ්‍ය අමාත්‍ය අජිත් නිවාඩ් කබ්‍රාල් මහතා ශ්‍රී ලංකා මහා බැංකු අධිපති ධුරයට නැවත වරක් පත් කිරීම සම්බන්ධයෙන් පසුගිය දිනවල කතා බහක් ඇති වුණා. මේ පසුගියදා පැවති මාධ්‍ය හමුවකදී මාධ්‍යවේදියෙකු නැගූ ප්‍රශ්නයකට අජිත් නිවාඩ් කබ්‍රාල් මහතා ලබා දුන් පිළිතුරයි. ඔබතුමාගේ නැවත මහා බැංකුව පැත්තට යන්න ආගමනයක් තියෙනා වගේ පෙන්눔 කරනවානේ. ඒ කතාව ප්‍රතික්ෂේප කරන්නත් බෑ, ඒ කතාව තහවුරු කරන්නත් බෑ.